මේ වීඩියෝ එකේදී මම එක්ස්ප්ලেইন කරන්න යන්නේ මගේ question session එකේ day 2 එකේ අවසාන question එක. ඒ කියන්නේ question 4 එක. මේ question 4 එක තියෙන්නේ web development කියන category එකේ. මේකෙදි day 2 යටතේ තියෙන question 4 එක තමයි මම දැන් explain කරන්න යන්නේ. ඉතින් මේකෙදි මට හම්බෙලා තියෙන question එක අපි බලුවොත් එහෙම all sales of Super 2 supermarket are done online and they run a website for those purposes. It was observed that there were several shortcomings in this site. The main error is the product uploading part of the website where the uploaded products cannot be viewed immediately. A solution for this, it has been proposed to update that section of the website as follows. I think Super 2 කියලා supermarket එකක් තියෙනවා. මෙයාලා දැනටමත් online වලින් මෙයාලගේ online website එකක් පාවිච්චි කරලා මෙයාලගේ sales කරගෙන යනවලු. හැබැයි මේකේ පොඩි ප්‍රශ්න ටිකක් තියෙනවා. එතකොට ප්‍රධානම ප්‍රශ්නේ තමයි මේකේ තියෙන product එකක් එයාලා upload කරාට පස්සේ එයාලට මේක add වුණාද කියලා real time බලා ගන්න බැරි වෙච්ච එක. ඉතින් මේක නැති කරන්න එයාලා මේ වගේ design එකක් දීලා තියෙනවා. product uploading area සහ product viewing area එක වෙන් කරලා එකම page එකේ product එක upload කරපු ගමන්ම view කරගන්න පුළුවන් වෙන විදිහට. ඊට පස්සේ අපිට කියනවා the main requirement is to load the product into the viewing area when the product is uploaded to the database by the user. ඉතින් මේන්ම දේ වෙන්න ඕන මේ product එක update කරාට පස්සේ upload කරාට පස්සේ මේක එතනම view වෙන්න ඕන. real time update වෙනවා අපිට බලා ගන්න පුළුවන් වෙන්න ඕන. Please note that following information is required when uploading products. ඉතින් product එක upload කරද්දී අපි මේ දේවල් ටික අනිවාර්යයෙන්ම අදාළ product එක ගැන store කරලා තියාගන්න ඕන. product name එක, brand එක, quantity එක, price per unit එක price එක, uploaded date, expire date. ඉතින් මේ දේවල් ටික තමයි මට require කරලා තියෙන්නේ. මේ දේවල් ටික data ටික විදියට store කරලා තියාගන්න ඕන. should be responsive for small, medium and large device. ඉතින් මේක responsive design එකක් වෙන්නත් ඕන කියලා requirement එකක් තියෙනවා. අපි දැන් බලමු මම මේකට answer එක කොහොමද create කරගත්තේ කියලා. ඉතින් මේ තියෙන මම මේකට design කරගත්ත interface එක product upload කරන්න සහ ඒ product upload කරාට පස්සේ ඒවා real time බලා ගන්න පුළුවන් වෙන interface එක. ඉතින් මේ විදිහට තමයි අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් බලමු මේකට product එකක් add කරලා මේක real time add වෙන විදිහ. ඉතින් මේ විදිහට මම product එකට අදාළ details ටික මේ fields වලට add කරගත්තා. ඊට පස්සේ අපි දැන් බලන්න ඕන මේ data real time add වෙනවද? මේව හරියට update වෙනවද කියලා. ඊට අමතරව uploaded date කියන එක මේකදී අපි requirement එකක් විදිහට දීලා තිබ්බට මම මේක coding පැත්තේදී adjust කරලා තියෙනවා මේකට අදාළ විදිහට මෙතන automatically column එකකට add වෙන්න. අපි බලමු මේකත් වැඩ කරනවද කියලා. ඉතින් මේ විදිහට තමයි table එක දැනට අපිට බලා ගන්න පුළුවන් වෙන. අපි බලමු upload button එක press කරාම මෙන්න මේ විදිහට real time අපි අලුතෙන් add කරගත්ත product එක මේ table එකට add වෙලා තිනවා අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව විශේෂම දේ විදිහට බලා ගන්න පුළුවන් uploaded date එක. මේ date එක මම කොහෙන්වත් ගත්තේ නැහැ. ඒතකොට මේක coding side එකකින්මයි මම මෙතෙන්ට set කරේ. ඉතින් අපි බලමු මේක හරියම date එකද කියලා. 2021 8/6 විදිහට තියෙනවා. කම්පියුටරේ තියෙන date එකත් මේ date එකම තමයි. මේක මම coding side එකේ තමයි හදාගෙන තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි front end එකකින් අපේ design එක බලා ගන්න පුළුවන්. අපි දැන් බලමු මේක responsive විදිහට වැඩ කරනවා අපිට බලා ගන්න පුළුවන් කොයි විදිහටද කියලා. ඉතින් මුලින්ම මේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ අපි සාමාන්‍ය විදිහට දකින large device එක සහ extra large device එකකදී මගේ මේ design එක පෙන්වන විදිය. ඊට පස්සේ අපි මේක පොඩි කරගෙන ගියොත් එහෙම මෙන්න මේ විදිහට තමයි සාමාන්‍ය large device එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් medium device එකකට සහ ඊට පහළ තියෙන small device එකට යද්දී මේ fields වල වෙනසක් වෙනවා. quantity field එක සහ price per unit කියන fields දෙක මම ලොකු device එකකදී large සහ extra large device වලදී බලා ගන්න පුළුවන් උනේ එකම line එකක. ඒක line දෙකකට break වෙනවා. මෙතනදී බලා ගන්න පුළුවන්. ওই විදිහට මගේ design එක වෙනස් වෙනවා බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ පොඩිම device එකක දුනත් මේක responsive විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි මම මේකේ design එක පැත්ත හදාගෙන තියෙන සහ මේක වැඩ කරන විදිය බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේකේ back end code එක මම කොයි විදිහටද set කරගත්තේ කියලා. ඉතින් මම දැන් explain කරන්න යන question 4 එකේ back end code එක අපි බලමු. මේකේ question4.php කියනවා මගේ ප්‍රධාන file එක. මේකෙත් තමයි form එක සහ table එක කියන දෙකම තියෙන්නේ. මේකදී මම use කරලා තියෙන්නේ Ajax කියන technology එක. මොකද ඒක requirement එකක් විදිහට කියලා තිබ්බා. අපි ගන්න data ඒ වෙලෙම අපේ table එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්න ඕන කියලා. ඉතින් මේ requirement එක සැලකිල්ලට අරගෙන තමයි මම මේකට Ajax use කරන්න තීරණය කරේ. ඉතින් ID වලින් සාමාන්‍ය විදිහටම අපි මේ වගේ data ටික add කරගෙන JavaScript file එකට යවනවා. ඉතින් ඒකට අදාළ button එක තමයි මේ බලා ගන්න පුළුවන් ඉන්නේ upload කියන button එක. ඊට පස්සේ අපිට මේ ටික JavaScript එකේදී
කොයි විදිහටද වැඩ කරන්නේ කියලා අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. රෙජිස්ටර් කියන එකට තමයි මම යවලා තියෙන්නේ. ඒකෙදි මේ ෆීල්ඩ්ස් වල තියෙන වැලියු ටික ගන්නවා. මේ වැලියු වලින් අදාළ data ටික අරගෙන Q4 process.php කියන ෆයිල් එකට මේ data ටික යවනවා post method එකකින්. ඉතින් මේ දේ තමයි JavaScript එකෙන් කරන්නේ. ඊට පස්සේ අපි බලමු Q4 process PHP එකේදී මොන වගේ දෙයක්ද වෙන්නේ කියලා. Ajax එකකින් අපිට එවන data ටික මෙතනදී post විදියට catch කරගෙන තියෙනවා. ඊට අමතරව අපිට බලා ගන්න පුළුවන් මෙතන මම udate කියලා දාගෙන තියෙනවා updated date එක. මේක අපි අරගෙන තියෙන්නේ මේ විදියට function එකකින් date එක. ඉතින් මේ මෙතනදී year month day විදියට හරියටම SQL වලට හරියන විදියට මම මෙතනදී format එක වෙනස් කරගෙන තියෙනවා. මේ විදියට තමයි මම date එක uploaded date එක මේකට add කරගත්තේ field පුරවන්න නැතුව. ඊට පස්සේ අපි බලමු මේකදී මම validation part එක add කරලා තිබ්බා. මම ඒක දැනට පෙන්නුවේ නැහැ. එතකොට මේ විදියට මම product name එක, brand එක, quantity, price, expire date කියන අපේ field ටික තිබ්බ අපි දැක්ක හැම field එකක්ම මම validate කරගෙන තිබ්බා. ඉතින් මේ විදිහට අපි insert core එකක් ගහලා මේවා අපේ database එකට add කරගන්නවා. මේ database එකෙන් අරගෙන තමයි අපි අර table එකට දාගන්නේ. ඉතින් මේ හැමදේම පොඩි වෙලාවකදී කරගන්න පුළුවන් උනේ Ajax technology එක use කරපු හින්දා. ඉතින් මේ insert query එකකින් අපි data ටික add කරගත්තට පස්සේ අපිට echo success කියලා මම මෙතන අන්තිමට දාගෙන තියෙනවා. එතකොට ඒකින් ආපහු අපි Ajax file එකට කියනවා මේ query එක දැන් execute වෙලා ඉවරයි කියලා. ඒතර JavaScript file එක පැත්තෙන් කරන්න field ටික empty කරනවා. එතකොට අපිට තවත් product එකක් add කරගන්න chance එක හම්බ වෙනවා. අර විදිහට table එක update කරන එක කරන්න කොයි විදිහටද කියලා අපි බලුවොත් එහෙම මම කලින් වගේම table process කියලා PHP ෆයිල් එකක් හදාගත්තා. මේ PHP ෆයිල් එකේදී අපි කරන්නේ අපි කලින් හදාගත්ත database එකට අදාළ product ටික මේ විදිහට table එක row by row display කරගන්නවා. ඉතින් මේක කරගන්න තමයි මම table process එක use කරලා තියෙන්නේ. ඊට පස්සේ table process එකේ යන data ටික අපි කෙලින්ම මෙතනදී පෙන්වන්නේ. අපි ඒවා div එකට set කරනවා JavaScript පාවිච්චි කරලා. ඉතින් මේ JavaScript ෆයිල් එකේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ function එක table load කියන එක. ඉතින් මේ function එකෙන් තමයි අපිට table process.php එකේ තියෙන data ටික අරන් ඇවිල්ලා අපේ මෙතන තියෙන div එකට දාගන්නේ. ඉතින් මම මෙතන div එකක් create කරගෙන තියෙනවා. මෙන්න මෙතන තියෙන div එකට තමයි අපිට table එක add වෙන්නේ. ඉතින් මේ table එකේ තමයි අපිට automatically අපි add කරන දේවල් real time update වෙනවා පෙන්වන්නේ. ඉතින් මේ විදිහට තමයි මම මගේ back end code එක set කරගත්තේ. එතකොට අපි බලුවොත් එහෙනම් මම මෙතනදී CSS මගේම CSS file එකක් තමයි use කරලා තියෙන්නේ. මම bootstrap use කරගත්තේ ඇත්තම responsive වැඩවලට විතරයි. අනිත් component හැම එකක්ම මම පුළුවන් තරම් create කරගන්න try කරා. ඉතින් මේ විදිහට තමයි මම මගේ day 2 එකේ අවසාන question එක වෙන question 4 එක create කරගත්තේ.